Around wicket tak ada sohan kari wassam. Pertahanan ini sekarang harus ada sudah pasuk ke mainlah karena pandu. Beberapa tahun pandu white pandu akhlesanya karena itu tuh nih. Win prediction nanu. Idriya mesin nakanda yang dekak neta metara kawali. Jack Rahane kan nakanda yang matering. Idriya mesin nakanda yang dekak metarang ya. Ikali sehat dekat mekanda yang dekak nama. Bisa jadi metarang kawali. Tahu dulu dah ready city mana. Jack Rahane yang dekat tuan ni pilih mulu pintu jack kimik sama yang datar ke bawah turun. Isha Leon Helbege. City nama kau kau nak kalah perlawanan. Itu dini di. Orang dewan tadi kata orang kawali. Nio jenis kiri mana barang bodoh tadi nama. Ambil orang arno sakti dasa maja datar kawali. Alangkah bandu barak elakar orang pada itu bulldoze bandu. Pitikari eksatu itu guraan gian hatar pitte pura muna tu pada caranya kalal meni mistaan kata kiri mansa terma sar takai tiada samar tungga ke pitten ekotuan ni kanda kami hatur lakun lakun hata kelaba agen mevi ni bete prabal istana kita dewan tu lakun puruak nirmana keragaan na akari ingi pingi penum kerbe siri dawa pandur bahar di mesin Venus Bologna kiri dekian tiada samar tungga teri bete soan kari bete samrai na round dewi kata kadewi kebari kermela kana pandu evar alang karag light kiri makarim pandu talukar ready backward points agali kalapatri Ekalakunai lakun deka board pat kerana alangkah le segdaik kiri masar tengah mi pandu pandur bahar dengan pitikarwa itu dengan dah kunat pitikarwa natar light kiri apa kat paharwal itu dengan itu amat banyak kat tu nama ini akar esai sama juga selalu pandu taraga awal itu ladi madah kini wa nuan koda agud eva game kelum sanjiwa ni kiri dekian mi pandu paharwal le ker mi lakun suraga nakar Pitikaru ek satu itu gunaangnya, tama itu duni kapurnya kare lakun sora ageni. Pitikaruan satu gunaangnya, bisnisnya betulnya samratung adzakin bahulak tidak kek. Diuna pandu kelekiri masadaya berayau kali tempat terkena pandu drive parak kelekiri. Pandu short extra kawal kalapurud. Sohan karya wasa dibu god pandu natar kerjani dikelakuna adz prabalak tidak kya. Patu masarang, nometi me. Tama kira kerulaban ya beradu. Tidak kian madakina. Honda kalaman akaru ek gelaksan itu duni Amit Kumar Mahatma. Yo sama vidam. Kira PTS sisara hatre si mawasan ni sirta mage kanda mikri dekian diri mat kerana itu tu ni diri mat kiri mita mat tadi kat tuan diri mat kerana ni kata agar di Sri Lanka ibu si abe guna seker eva game Pakistan ni macam caca ama mata kena hati di wartaman India ibu si nauge nama nan matre mata kena Sri Lanka ibu Gayan si dina India ibu tendu kage lunch ni pelan dekian macam ni Hise konna mosa sara si mata hugi nama amatak kai itu dri gaya ansit na silang kau ini tuin apa ando akil kiri masada sohan kari wasan nisan tuir kon pada sweep parak kila kon pada sweep parak kita sama apa ando para ekotuan ni kanda ini ekolus sunala kun la kun ekolah hilah kun datte pandu ore kreatif kawan ni pertama pandu re tawa ik pandu akit suruh ti berwa sohan kari wasam wegen pandu kreatif kena kiri dek ya problem tunggir ya kiri dek itu dri Hogam, mitkata habaradu, kanda mas satu, sirina, mauge, daska, miskam, mitarang kawaliye, sar takle sini makiri, berita mata dekatiru. Di mana wa, sohan kari wa, sabege, wa diker mila kana bandu, berwe gat bandu bahar kerusa kala sar takwan ini, lakunu na bandu dun bandu, aku adu ini sekarang asanya, karena di pertama bandu ya usan, lakunu ekolahai bandu bahar di bisi dewi neski dekian, kisi duka dulu, bidanu eti. The first over, 11 pa without lost, good start by Venus Bologna team. Very experienced campaign, Captain Cole till Samaratung and very experienced campaign, Nishant Vinogon. Both batters are batting really well. And you always start by Chatur writing. Yes, come left arm, Nalind. Start a new left arm. Pull it to left arm, batsman, but left arm over the wicket to Nishant Veeragon. Good delivery. Only single. If that single is to must up to now. 12 without loss. We are in the quarter final. Second match. Winner qualified for the semi final. Already, Kottava Elegance qualified for the semi final. Who met Kottava? Elegans, WSU Elegans Royal. This is a B division, B group match. This match, winner qualified for the already semi-final match.
ඒකම ලෙප්ටාම පාස් අම්පියා නිසාන්ත ද සිල්ලා ලෙප්ටාමෝ ද විකට් රයිඩ් ඇන් බැට්ස්මන් තිලින සමරතුංග බ්ලික් ද වේ නයිස්ලි බැට්ස්මන් අක්‍රොස් ඕපස් 2 රන්ස් ඇයි තින්ක් බැට්ස්මන් රන්ස් රනින් හාඩ් running well 2 runs added to the Venus Bologna total now 14 for without lost Bradu YCC Sri Lankan softball ranking number 17 Venus Bologna Sri Lankan softball cricket ranking number 2 team 14 Yes, come left. I'm not in the pass. I'm Piani Santa Silla. Artilla Samasung again. Try to make it. Not connected well. However, Braspenna crossover single. If that single is almost up to 15. Good over by Nalind. Free deliveries only conceded 4 runs. 2 more very important deliveries remaining. Can Nalind finish with good? This is a very important ball. Field inside. Yes, Kamnali in the pass. Sampia Nisanta the Silla. Bowling left arm over the wicket to left arm. Basper Nitanta. We record. Good delivery. Again, only single. Brilliant bowling. 4 deliveries. Only 5 runs conceded. Outstanding spell by this man. Nalinde. Now 16 for without loss. Final delivery of the second over. Can Nalinde finish with dot? Can Tirina Samaratunga finish with 6? Who is the winner? Tirina Samaratunga. Nalinda Viku. Nalinda. Here is Kamara. Pass. Ampia. Tirina Samaratunga trying to be hit. Not connected well. Brilliant. Outstanding over. Only conceded 6 runs for the 5 deliveries. End of the second over. 17. Without the Swissist Pandoria. නිමා කරා මේ පන්දුරේ පන්දු පහ තුලදී ඔව් ලබා දුන්නේ ලකුණු 6ක් පමණයි දැන් පන්දුර දෙකක් අවසන් වෙන විට ලකුණු 17ක් ලබාගෙන හබරාදුව කණ්ඩායමට එරිව විනස් ක්‍රීඩකයන් සාර්ථක ආරම්භ ප්‍රථම පන්දුරේ තුල ලබා ගත්තත් දෙවන පන්දුරේ තුලදී නැවතත් හබරාදුව කණ්ඩායමට මේ තරගය අවතීර්ණ කරගතා ලකුණු 17යි ලකුණු 3 ලකුණු 17යි ලකුණු 10 ලකුණු 17යි ලකුණු 10 ලකුණු 10 වයිට් පන්දුයි එකතු වෙනවා එක ලකුණක් ලකුණු 18යි ලකුණු 18යි ලකුණු 10යි චතුර කැදවා තිබින්නේ පන්දයමට වෙන පන්දුවක් එල්ල කිරීම සඳහා තිල්න සමර තුංගට එරීව ආලංකාර රයු පහරක් එල්ල කරන පන්දු ඩීප් එක්ස්ට්‍රා කව කලාපයක ලකුණක් පමණයි ඒක තුවන්නේ කණ්ඩායමේ 19 ඕන ලකුණු කුඩු 19 ලකුණු තුත් මේ වෙන විට පන්දුවට බාර දෙමින් සිරින අබරාදුව ක්‍රීඩකයා මේ තරගාවලි අතර මේ රාජපක්ෂ ජාතික පාසල් ක්‍රීඩා පිටිය තුල අවසන් මාතරක දෙකකට සුසුකම් ලැබුව එකම කණ්ඩායම මේ පන්දුර රකමින් සිටින අබරාදුව ක්‍රීඩකයා නිතෝතනි ඔවුන් බේවින් ප්‍රියකරන ක්‍රීඩා පිටිය රාජපක්ෂ ජාතික පාසල් ක්‍රීඩා පිටිය අමිත් කුමාර මහත්මා මාස්සම උදෑසන ප්‍රකාශ කරා ඔය බේවින් ප්‍රියකරනවා කිය ආවුගල රාජපක්ෂ ක්‍රීඩා පිටියේදී තරගාවලි පැවැත්වද්දී විදුලි සමහර කණ්ඩායම් වලට වාසනාවන්ත ක්‍රීඩාපති තිබෙනවා සුපර් පැස්සෙන් ක්‍රීඩකයන් මේ ක්‍රීඩා පිටිය තුල කිසිදු තරගයක් තවත් ජයග්‍රහණය කර නැති බව තමයි පෙන්නුම් කරන්නේ සාර්ථක බන්දුවක් චතුර යෝකලෙන් දෙපත්ත කරන බන්දුව ඒකතුවන්නේ 20 වෙන ලකුණ ලකුණු 20යි ලකුණු 10 ඒ වගේම වීනස් ක්‍රීඩකයන් මේ තරගාවලි රාශියකදී සෙමිෆයිනල් තරග සඳහා රාජපක්ෂ ක්‍රීඩා පිටිය තුල සුසුකම් ලැබුවා ලකුණු 20යි මම හිතන්නේ තව කාල වේලාව තවත් විනාඩි 5 තුනකට තුනයි තප්පර ගණනක් තිබෙනවා මේ පන්දුවර ක්‍රියාත්මක කිරීමට. දිවිරා පන්දුවක් එල්ල කිරීම සඳහා වේගය වැඩි කරමින් චතුර
සුදානම් බන්දු ක්‍රියාත්මක කිරීමට ප්‍රවේගවත් පාරක් එල්ල කරන අසාර්ථක වන්නේ නැහැ නෑ ඉඩකට ලකුණක් ලබා ගැනීමට තිබෙන සමරතුංග අන්තය ලබා ගැනීම උත්සාහ කරන්නේ නැහැ තමත් ලකුණු 20 රැඳී තිබෙන්නේ මේ පන්දුරේ පන්දු තුනක් තුලදී ලකුණු දෙකක් පමණ ලබා දී තිබෙන්නේ ලකුණු තුනක් තමයි වයිට් පන්දුව සමගින් ලකුණු තත්වය 20 දක් වයිල ගොස් තිබේ අවසන් පන්දුරේට පෙර පන්දුරය මේ පන්දුරේ කණ්ඩායම් දෙකම වැදගත් පන්දුරයක් හිතුවුතුරි දිවේරා පන්දු යම සදා වේගය වැඩි කරින් පන්දු යන කීරය සමරතුංග වේගවත් පන්දු පාර ඔන් ඩ්‍රයිව් පන්දු පාර ඉවර පන්දු යදී යන ලෝන් ඕන් කලාපෙට සෝහන් කාර්යව සම්දිවයි පන්දු රක ගැද්දී එක ලකුණ ඒකතු වන්නේ කණ්ඩායමේ 21 වෙන ලකුණ ලකුණු 21 ලකුණු තාත්තය නිශාන්ත වීරකෝන් සාතිරින සමරතුංග මේ පන්දු බලෑණි අමුවේ තාමත් ඕන් 1-6 පහරක් පමණ එල්ල කර තිබෙන්නේ මෙන්න මෙයයි හිතෝතුනි හබරාදුව කණ්ඩායමේ තිබෙන විශිෂ්ටත්වය උන් ආයෝකලෙන්දි පන්දුර පහර දීමට අසීරු සීමාවලින් පන්දු පත් කරමින් තිබෙන්නේ මේ තරගයේ පිළිබඳ බලාපොරොත්තු තබා ගැනීමට නම් දැන් හික් ලකුණු කිහිපයක් හැකික්මනින්ම ලබා ගත යුතු පන්දුර පහර දීමේ සින්න වීනස් ක්‍රීඩකයන් වේගවත් පන්දු පහරක් එල්ල කිරීම උත්සාහ කරා බලමු හිතෝතුනි ඉල්ලීමකට ලක් කරත් විනිශ්චයකාරවරයාගේ වයිට් පන්දුවක් ද ගියා වතිරේක ලකුණක් එයා සංඥා කරන නිමාව දක්වන පන්දුරේ පන්දුර තුනක් අවසන් 22 ලකුණු පූර්ව තවත් විනාඩි 3ක් තුලදී මේ අවසන් පන්දුරේ ක්‍රියාත්මක කළ යුතුයි. ලකුණු තත්ත්වය ලකුණු 22යි. නිශාන්ත වීරකෝන් සමගින් පන්දුර පහර දෙන ප්‍රතිකරුවා තිල්න සමරතුංග පන්දුර පහර දෙමින් සිටිනි. අවසන් පන්දුරේ අවසන් පන්දු පහ එකලෙස වැදගත් පන්දුර කිසන්ත අත්පත්තු කැඳවා තිබෙනවා පන්දුරේ ක්‍රියාත්මක කිරීම හිටපු නාරායන් පිට ශක්ති හිටපු ඕමාගම එක්සත් හිටපු ආලයාල කැරිබියන්ස් කණ්ඩායම නියෝජනය කරපු කීඩකම් මේ කිසන්ත මේ දිනවල ඔහුගේ නවාතැන් පළ බවට පත්ව තිබෙන්නේ දකුණු ලකේ අංක 1 කණ්ඩායම අපරාධෝ වයිසීසී කණ්ඩායම හිතෝතුනි නිශාන්ත වීරකෝන් පෙරේව ක්‍රිස්සන්ත අත්පත්තු කැඳවා තිබෙනවා පන්දුයම මේක වැඩි කරමින් ලකන පදම් පන්දුව නොපතිත පුල්ඩෝස් පන්දුර වේගවත් පාරක් එල්ල කරනවා ආදුර්වල පන්දු රැකීම ලකුණු හයක් ලබා දෙනවා හිතෝතුනි මෙවැනි ආකාරයේ අතපසු වීම තරඟ වෙනස් කරන පන්දු රැකීම ගොත් මානිවරදී වඩ මතක හිතෝතුනි 99 ලෝක කුසලානේ සෙමි ෆයිනල් තරගයකදී එරිසල් ගිෆ්ස් රටින් උඩ පන්දුව ගිලී යාම මා හිතන්නේ ලෝක කුසලානයක් වව නැතිවීමක් එදා දකුණු අප්‍රිකානුවන්ට දැන් තිරින සමරතුංග අනෙක් අන්තයේ සිටියේදී නිසාන් ත්‍රීරකොණෙක් වරම යම්කිසි බලාපොරොත්තුවක් ඇති කරායිම ලකුණු හයක් සමග විශේෂම පන්දු යැවීමේ බලානිය සාර්ථ ශක්තිමත් බලානියක් වීනස් බොලොඤ්ඤෝ ක්‍රීඩකයා විසින් දුලංග රුක්සාන් දක්ෂන් වැනි පන්දවන්නේ සිටින උත්සාහ කරයි තාරක සිටින නිසා විශාල ලකුණු සංඛ්‍යාවක් ලබා ගැනීමට ආදාවිය යනවා කෙලින්ම පන්දුව කඩු ලැබදිනවා වයිට් පන්දුවක් ලබා ගැනීමට උත්සාහ කරා පිටිකරුවා හිතෝදිනේ නිසාන් දීරකෝන් නවුනු බලාපොරොත්තු වුණාට වඩා පන්දුවේ දඟ කැවීම වැඩි ආකාරයක් පෙන්වුම් අරන්නේ කෙලින්ම පන්දුව කඩුල්ලේ වදිනවා හිතෝදිනේ මුළු ලකුණු තත්වය මේ වන විට ලකුණු 28 ලකුණු තත්වය සම්බන්ධ තුන එකෙක් කෙනෙක්ට ප්‍රතිමත වැදගත් වෙනවා පිටිකරුවා ලෙස කවිදිරෝස් කැඳවනවා පන්දුර බහර දීම සදා හිටපු මහවැව සික්ස් බ්‍රදර්ස් ක්‍රීඩකයා ඔය පන්දුර බහර දීම සදා පැමිණෙන්නේ මමත් පිටිකරුවා වේගෙන් පන්දු පහර අලෙල්ල කිරට හැකියාවක් තිබෙන ක්‍රීඩකයෙක් පන්දුවර තවත් පන්දු තුනක් ඉතුරු තිබුණා මේ පන්දු තුන කණ්ඩායම් දෙකට මෙකලෙස වැදගත් ලකුණු 28යි ලකුණු තත් ලකුණු 40ක් 45ක් වෙන ලකුණු සංඛ්‍යාවකට ළඟා වේවිද මේ පන්දුර පහර දෙමින් සිටින වීනස් බොලොඤ්ඤෝ කියන ගැන අවසන් පන්දු කීපය වේගයෙන් පන්දු පහර ලෙල්ල කිරීමට හැකියාවක් තිබෙන පිටිකරුවා කවිදිරෝස් පන්දුර පහර දීප සදා පැමිණ තිබෙන්නේ සුදානම් පන්දුවක් එල්ල කිරීම සඳහා කිසාන්ත තත්පත්තු නිසාන්ත සිල්ලා විනිශ්චකාරය පසුකම එල්ල කරන පන්දුව සාර්ථක පන්දුව කෙලින්ම පන්දුව කඩුල්ලේ වදිනවා අයිතෝදිනේ පැමිණ වේගයෙන්ම කවිදිරෝස් ක්‍රීඩා පිටි හැර යාමට සිදු වෙනවා දැන් ප්‍රථම පන්දු ඕර කීපය තුල පිබුණු පීරණ එක් වරම නැවතවරක් මේ පන්දු යවන්න ක්‍රියාත්මක කරගෙන පිට පිට කඩුලු දෙකක් ලබා ගනිමින් දැන් කඩුලු ත්‍රිත්වයක් ලබා ගැනීමට අවස්ථාව කඩුලු ත්‍රිත්ව ගැන කතා කරනවා නම් ජාත්‍යන්තරයේ වැඩිම කඩුලු ත්‍රිත්ව ලබා ගනිමින් ශ්‍රී ලාංකිකයන් ටෙස්ට් තරගයක
එක්දින තරගයක T20 තරගයක යන අංශ තුනේම කඩලු තිත දවාගෙන ඉවට ටෙස්ට් තරගවලදී කඩලු තිත දෙක ඒ සිම්බාබ්වේ කණ්ඩායමට එරිවනුවන් සොයිසා ඕස්ට්‍රේලියානුවන්ට එරිව ගාල්ලේදී රංගන හේරත් එක්දින තරගවලදී ශමින්දවාස් අවස්ථා අධිකකදී ලසිත් මාලිංග අවස්ථා අධිකකදී ඒ වගේම පර්වෙස් මහරුප් වනිදවස්සරංගද සිල්වා ඒ වගේම තිස්සර පෙරේරා සිහාන් මදුසංක වෙන කීඩක යන කඩලු තිත්ත දවාගෙන තිබෙනවා ඒ වගේම T20 තරගවලදී වනිදවස්සරංග සාකිල දනංජය ශ්‍රී ලංකාවෙන් කඩලු තිත්ත දවාගෙන තිබෙන කීඩක යන ඉදෝදුනි දන්නව පිතිකරුවා පන්දුර පහර දීම සඳහා පැමිණ තිබෙන්නේ ආලංකාරස් ලොක් ස්වීපාරක් එල්ල කරා තමයි මුණ දුන් පොතම පන්දුවටම ලකුණු අයක් ලබා ගන්නවා නව පිත්තිකරුවා එම ලකුණු අය සමි ලකුණු තත් ලකුණු 34 දක්වා නගින හිතුවතුනි නව පිත්තිකරුවාගේ නම පිළිබඳ අපට පුංචි දරුවත් කියමි තලාව යන් බොයිස් කණ්ඩායම නියෝජනය කරපු බල ක්‍රිඩකෙක් පන්දුර පහර දීම සඳහා බෙල් සිඳින්නේ අවසන් පන්දුව රෙදි වෙන කිසාන්ත අතපත පන්දුවක් එල්ල කිරීමට යනවා කෙලීම පන්දුව කඩුල්ල වාදිනවා එයානෝ මේ පන්දේ වන්නාගේ විශිෂ්ට පන්දුර මීට පෙර පන්දුවේදී මෙවැනි තත්ත්වයක් නිර්මාණය වුණා නම් කඩුරු තිත්තයක් දවාගෙන ඉඳිම ලකුණු 34ක් ලබා ගන්නවා ලකුණු 35 ඉලක්කයක් ලබා දෙන තරගයේ මාසයක් වෙන කෙටි කාලයක් තුළ නැවත මුණ ගැසී තිබෙනවා එකම ක්‍රඩා පිටියේ මේ කණ්ඩායම් දෙක දාබර ක්‍රඩාරොඩි තොතනේ ප්‍රථම පන්දුවද පාරා කෙල්ලකනවා ඉතුආකාර තරගට එරෙව ඉතුආකාර හයි පාරා කන්තරගත කරනවා දාබර ක්‍රඩාරොඩි හිතවතනි සුරේෂ් ජයමාල් ලකුණු ලබාගෙන ආරම්භ කරනවා සූර්ය ආරච්චි සමගින් ඉනිම ආරම්භ කර තිබෙනවා හබරාදුව පිතිකරු ඉනිම ඊයේ දිනේට පෙර දිනේ ආරම්භ වුණ මාවලල්ල දිවහරාත්‍රියේ තරක මාලාවේ කැපි පෙනෙනම කඩකේ පාඩ පතුණු ආ පන්දු යවන්න අදාබර කණාලොඩි තොතුනේ පෞජලික කුසලාලේක විරුතාවලිය ලද අකඩකේ තරක මදු සංක එවර පාරා කෙල්ලකන ආකේටි පන්දුව ටීම් මිටි කටියලි ලකුණු 6යි දහබර කණාලොඩි තවතුනේ පාලම පන්දු වාරයේදීම අකණ්ඩව තුන්වන ජයග්‍රහණයේ පෙරනිමිති පාල කරනවා ආබරාදු වයිශිෂ්‍ය කලා සමාජය තරග තිරණාත්මකයි දාබර කඩාලොලි හිතවතුනේ මේ පන්දු යවන තාරක මදුසංක පාලම පන්දු වාරය තරමක් ඉද හොඳින් ක්‍රියාත්මක කරයි කියන විශ්වාසය මත වාර කරත් නමුත් එතරම් සාර්ථක ප්‍රතිඵලෝගේ දක්වට ලැබුණේ නැ නැවත සුදාන පන්දුවට මුණ දීම සඳහා එවර තරම පැක්ෂිස් පාරකට උත්සාහ කරේ නමුත් එතරම්ම සාර්ථක වන්නේ ලකුණකින් ලකුණු 13යි දැන් ලකුණු සංඛ්‍යාව මේ සිටින වේනස් බලක් නාමේ තරග මාලාවේ අංකයකේ කණ්ඩායම පරාජයට පත් කර දමමි මේ තීරණාත්මක තරගයේ අංක 7 ඔට මුණ ගැසී තිබෙනවා මේ තරග මාලාවේ අංක 1 2 3 4 7 ශ්‍රේණිගත කිරීම වලට අනුව මේ තරග මාලාව නියෝජනය කර තිබීම විශේෂත්වයක් දාබර කණාරොඩි හිතවතුනි නැවත සුදාන පන්දියමු කරන්නට රොන්ඩ්‍රයි පහර අකිල්ල කෙනවා සූරි ලකුණකින් පැති මාරුව ලකුණ සමගින් ලකුණු 14යි මු ලකුණු සංඛ්‍යාව තාරක මදු සංක කිරීම තරමක් විශ්වාසයක් ලැබුවා අත්දහ බැලීමක් අතරම සාර්ථක වන්න මේ සිටින තාරක මදු සංක පසුගිය සත්‍ය අන්තය දකුණට අභිමානය ගෙනවිතුන් කඩකේ කාමර කරාරොලි හිතවතුනේ හෙටේතු 48 වන ජාතික මා ක්‍රීඩා උරුලේ යාමද බස්නායර පරාජයට පත් කරමි සූරතාවේ දකුණට රැගෙන හපු සංචිතයේ ක්‍රගණ්ණේම තුංගිරියව කඩකේ කාමර කරාරොලි හිතවතුනේ අසාර්ථක ලකුණ ලකුණු සංඛ්‍යාව ලකුණු 15යි තවත් ලකුණු 20ක් අවශ්‍යයි පන්දු 15ක් ඉස්සදා ඉතිරිව තිබෙනවා දාබර කරාරොලි හිතවතුනේ පසුගිය සත්‍ය අන්තේ නිමා වුණු 48 වන ජාතික මා ක්‍රීඩා උරුලේ මෙවර දක්ුණට අභිමානය කීර්තිය රැගෙන ආව හැමිලිපිටිය මාවැලි ක්‍රීඩා පිටියෙන් දාබර ක්‍රීඩාවල හිතවතුනේ මෙවර ජාතික මා ශූරයාලසින් අභිෂේක කලාබුවේ වර්තමාන බැරගම එස්සි නියෝජනය කළද ඉන්දික දාබර ක්‍රීඩාවල හිතවතුනේ ජාතික ශූරයාලසින් අභිෂේක කලාබුව දාබර ක්‍රීඩාවල හිතවතුනේ තිරලාත්මක දෙවන පන්දුවාරේ ක්‍රියාත්මක කරන්නට සුදානම් වන්නේ තුලංක රොක්ෂාන් අප විස්තර විචාරය කරන අන්තයෙන් පන්දු යොමු කරන්නට සුදානම් වන්නේ කලා කොට්ටා වෛලිකස් නියෝජනය කළද කඩකයි නානතුරුව වේනස් බලක්නා ඔහුගේ සිය නාමාතර බවට පාත්ව තිබෙන එවර එලිම අක්කනවා
උදාවීගේ ක්‍රඩක කටේට සටන් තබේ ප්‍රථම විකට්ටුව බිඳ වැටෙන ආකාරය අදක් ලැබෙනවා. පළමු පන්දුවේදීම සාර්ථක ප්‍රතිඵල දොලංග රොක්ෂාන් ගෙන විදිනවා වෙනස් බලඥා කණ්ඩායමට. අද දිනේ සාර්ථක පන්දු වාරයක් සුපර් ෆෑෂන් ඉදිරියේ දාවීගේ ක්‍රඩක සුරේෂ් ජයමාල් ක්‍රාපිටේ නිවතුනේ. අප වැලිකම රොයල් කණ්ඩායමට ස්තුතිය ප්‍රණාමයේ පිරිනමනවා. මේ තරග මාලාව සමගින් අත්වල් බැඳ ගැනීම පිළිබඳව දාබර කඩාරුණ හිතවතුනි. නොදුරු සත්‍යන්තවල නැවත රෝයල් නාමය ශ්ලංකාව තුළ දික්විජය කරන්නට නියමිත කණ්ඩායමක් දාබර කඩාරුණ හිතවතුනි. අනාවක ක්‍රඩිකයා ලෙවන් ක්‍රඩාපිරට සම්බාධුණේ. ආකේබිගේ තරගයේ වැලිගම රෝයල් සා WC අතර තරගයේ ආවීරයාටම කුසලානේ පිරිනමන්නට ආරාධනය. අපගේ සහෝදර විස්තර විචාරකතුමාන් රොට්නි මැන්ඩිස් මාතාට මම ගෞරවණීයව ආරාධනා කර සිටිනවා. ආකේබිගේ තරගයේ වීරයාලසින අභිෂේක ලබන්නේ වැලිගම WC කණ්ඩායමේ ආරම්භක පන්දු යවන්න විකට් දෙකක් සමගින් ලකුණු දෙකකට සීමා කළද දමිදු සංකල්ප ඕබයි. ගෙවිගේ තරගේ වීරාලිසින් අභිෂේක ලබන්නේ තීරණාත්මක දේවන පන්දු වාරයයි දැන් ක්‍රියාත්මක කරන්නේ සුදාන පන්දු යොමු කරන්නට. නාක ක්‍රීඩකය ලෙවන් ක්‍රඩාපිරට සම්බන්ධුනේ. මේ ක්‍රිකට් පවුලක පැවතෙන ක්‍රඩකේ ක්‍රාබර ක්‍රඩාරෝඩ හිතවතුනි. ලෙග් බයිස් ලකුඩක් පාද ලකුණක් කටිට සටන් තබනවා දාබර ක්‍රඩාරෝලි හිතවතුනි. ලකුණු සංඛ්‍යාව ලකුණු 18යි. පන්දෝට මුණ දෙමින් සිටින අපරාධ YCC ද රොට්නි මැන්ඩිස් මාතාගේ ශ්‍රති දමිදු සංකල්පගේ එවෑයම මල්පල ගැනුවොත් වන්දු වාරය අතර අතුර තාත පාරා කෙල්ල කනවා. මේ වාමාත් ප්‍රවේගකාරී පිතිකරු අදහබර කඩාලොලි හිතවතනි සූර්යාරච්චිගේ පිතේනම ලකුණු හා සමගින් ලකුණු 24යි දාබර කඩාලොලි හිතවතුනි. ලකුණු 24යි මේ වන විට ඉනිමි දෙබඩ පන්දු වාරය එලස්ස නිමාව දුටුවේ. තනාව පන්දු වාරයේ ක්‍රියාත්මක කරන්නට සුදානම් වන්නේ විජේරාජ් දක්ෂන් කැඳවනවා. තීරණාත්මක තුන්වන පන්දු වාරය මේ කාවත්ත ප්‍රදේශයේ නාකම් කියන කඩකියා කාවත්ත ශ්‍රී ක්‍රිෂ්ණා විද්‍යාලයෙන් අකුරු ශාස්ත්‍රය හදාරු ක්‍රඩකියා වැලිගමින් ශල්ල පන්දුවට දයාද කරන ලද ක්‍රඩකියෙක් ඩාබර ක්‍රාලෝඩි හිතවතුනි. මේ පන්දු යවන දක්ෂන් උපත ලබන්නේ කාවත්ත සබරගමුවේ. නමුත් උදායාද කරන්නේ වැලිගමේ වීම විශේෂත්වයක්. මතේෂ පතිරණ ශ්‍රී ලාංකිකයේ නමුත් ජාතික කණ්ඩායමට වරම් ලබන්නට හේතුවක් ධෝනිගේ නායකත්වයේ සහ IPL තරග මාලාව තුළින් ලොවක් අඳුනාගත් ක්‍රිකට් බලට පත් වුණා මතේෂ පතිරණ නාමය. ඔබට මතක ඇති පසුගිය වසරේ ඉන්දියාවේ පොක්ඩා පිටිවල උට ලැබුණු ප්‍රතිචාර සහ මතේෂ පතිරණ නාමය රැව්පිලි රැවුතු නාමය ඉලිමක් කරනවා. බලමු ක්‍රීඩාපිටේ නිවත්තන ආකාරයක් දක්ව ලැබෙනවා. ඇලඹගේ දාබර ක්‍රඩාලොලි හිතවතුනි. ක්‍රීඩාපිටේ නිවත්තන ආකාරය විනිසුරු තීරණයට පෙරහතුව ක්‍රීඩාපිටේ නිවත්වීම අතිශයින්ම අප හැකීමට ලක් කර යුතු කාරණයක් දාබර ක්‍රඩාලොලි හිතවතුනි. මම මේ සහල්ලු පන්දු ක්‍රිකට් ගැන කතා කරන විට මාතුරුගේ ක්‍රීඩාවේ මාතුරු බොම අඩුයි මාත් හොරු වැඩි දාබර කඩාලෝලි හිතවතුනේ. මුළු ලකුණු සංඛ්‍යාව නම් වශයෙන් ඇසුවොත් උනා තරම් නම් තියෙනවා. මක් කෙනෙකු ඉලක්ක කළා කියනවා නොවේ දාබර කඩාලෝලි හිතවතුනේ. මට වඩා ඔබට දැනුමක් ඇති කියලා මා විශ්වාස කරනවා දාබර කඩාලෝලි හිතවතුනේ. තිරලාත්මක පන්දු වාරය ක්‍රියාත්මක වෙන මොහොතේ අපරාදී සිටිනේ මාකල ප්‍රකාශයක් නොවේ බො ප්‍රේක්ෂක හිතවතුන් අපට දැනුවත් කරන කාරණයක් දාබර කඩාලෝලි හිතවතුනේ. දැන් තිරලාත්මක පන්දු වාරය පන්දුව යොමු කරන්නට සූදානම් වන්නේ දනාවක ක්‍රිකට් අක්ටඩ අපිට සම්බන්ධ වෙනවා. පන්දුවට මුණ දීම සඳහා මේ තරගේ නඩතුරුව ඕමාකම එක්සත් කණ්ඩායම සහ කරන්දෙනි අතර තරගය ආරම්භ වන්නට නියමිතයි. මේ නාවක ක්‍රිකට් ස්වාන් කාර්ය වස කෙටි කලක් වෙනස් බලක්නා නියෝජනය කරමි. 2022 වසරේ බාරතිම කුසලානේ වෙනස් කණ්ඩායමට ඉමි කර දුන්
අක්‍රගන්නේ අහයේ පාර තාමත් මගේ මාත්‍රිකේ රැඳී තිබෙනවා මෝදර මුතුඇල කඩ අපිටියේ වාකීම අසාන් කාර්ය වස කලක් වෙනස් බලක්න නියෝජනයකට හේතු පාදක ඒ සම්බන්ධී කරණය සිදු කර තිබෙනේ තරංග පෙරේරා වීම විශේෂාත්‍ය අක්ටෝබර් කඩනොලි හිතවතුනි ස්කෝලි කතරින් පස්සුම ලකුණක් කරා පැති මාරුව ලකුණ සමගින් ලකුණු 25යි මුල ලකුණු සංඛ්‍යාව වාකීම වැලිකම WC නායකතුමන් සහ කොටාව එලිගන්ස් නායකතුමන් සම්බන්ධ වන කාසිය වාසිය රකා බලන්නට අප විස්තර විචාරය කරන අන්තයට දැන් සුදාන දක්ෂන් තරමක් දැන් වෙනස් බලක් දා කණ්ඩායමට සටනක් කෙන විත් තිබෙන ආකාරයක් දක්වට ලැබෙනවා නැවත සුදාන වර පාරා කෙල්ලකනවා පන්දු අඩි මිටි කටියලි ලකුණු 6යි දහබර කඩාලුලි හිතවතුනි එම ලකුණු 6 සමගින් මුඩ ලකුණු සංඛ්‍යාව ලකුණු 31යි තවත් ලකුණු හතරක් අවශ්‍යයි මේ තරගයේ ජයග්‍රහණය කරන්නට මේ අංක 7 අංක 2 4 තරගයක් දාබර කඩාලුලි හිතවතුනි මේ තරග කරමින් සිටින්නේ ආංගල රාජපක්ෂ ජාතික පාසල් ක්‍රීඩා පිටියේ දැන් සුදානම් විජේරා දක්ෂන් පන්දු යොමු කරන්නට වාබතින් පිටාසුරණ ක්‍රීඩිකා කලක් වළාන්දුව යුනයිටඩ් ඉනි මාරාම කරලා තත් ක්‍රීඩකේ කාබර කඩාරෝලි හිතවතුනි පරපාර අකිල්ල කරනවා තරමා මිඩොන් එඩිකට අතරේ පාසෙම ලකුණකින් ශහිමකට පාත්වානේ ලකුණ සමගින් ලකුණු 32යි මු ලකුණු සංඛ්‍යාව ඉනිමේ තීරණාත්මක තවත් ලකුණු තුනක් අවශ්‍යයි පන්දු හයක් ඒ සඳහා හිතිරිව තිබෙනවා තරගයෙන් ජයග්‍රහණය කරන්නට මේ තරගයෙන් ජය ගන්න කණ්ඩායම අර්ථ අවසන් පූර්ව වටේකට සුසුකම් ලබන්නට නියමිතයි කරන්දෙනිය සා ඕමාගම එක්සා ජය ගන්න කණ්ඩායම මේ තරගයෙන් ජය ගන්න කණ්ඩායම සමගින් තරග කළ යුතුයි අවසන් පූර්ව වටයක් තුල සුදානම් විචේරා දක්ෂන් දෙයිරුරස් පතිත වී තිබෙන ආකාරයක් මන්දාරා මාස්කුසා ඒවර ඉවස්ලි පාරා කෙල කරඩේ පාඳු අතරේ සීමාව දෙසින් තරගේ විචක්‍රායි ලකුණු අතරේ ඉමි කර ගන්නවා සොහාන් කාර්යවස්සම් දාබර කඩාරණි හිතවතුනි.